අද මාගලන මංශතලි පෙන්න්නට දුන්නේ බිත්තර කරික කොමද හදාගන්න කියලා. අපි මුලින් බලම් ඒකට අවශ්‍ය කරන දේවල්. මේ පිත්තර කරිය හදාගන්න මම ලෑස්ති කරන් තියෙනවා. හොඳට තම්බාගත්තු බිත්තර 5. කුඩා කෑලි වල කපාගත්තු තක්කාලි ගෙඩි 2ක්. ඉඟුරු සහ සුදුරුණු පේස්ට් එකෙන් මේ සඳත් 2ක් අතර ප්‍රමාණය. චොප් කරගත්තු රටලුණු ගෙඩියක්. මීට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා. මිරිස් කුඩු මේසෙන් 2ක් 3ක් විතර. කරි පවුඩර් තේ හැන්ද. කොත්තමල්ලි කුඩු තේ හැන්ද. තෙල් මේසෙන් 2 3ක්. සියමල ඉස්ම අවශ්‍ය ප්‍රමාණයට. වතුර කොප්ප භාගයක් කෝප්පයක් අතර ප්‍රමාණය. සූදුරු වැඩ තේ හැන්ද. උඹලකට මේසෙන් 2ක් විතර. ලුණු කුඩු. කහ කුඩු තේ හැඳි භාගයක් විතර. අපි දැන් බලමු කොහොමද මේ එක් කරේ එක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ බිත්තර තඹලත් බිත්තර පුත් එක්කෙහි මෙන්න මේ විදිහට සුදු මද වටේට මේ විදිහට හිල් හදාගන්න එක. මෙන්න මේ විදිහට හිල් ටික හදාගත්ත පස්සේ අපි දැන් බලමු කොහොමද මේ බිත්තර කරේ හදාගන්න කියලා. මෙන්න මේ විදිහට පෑන් එක ලිපේ තියාගන්න. ඒකට මම දාගන්නවා. මෙන්න මේ විදිහට තෙල් මේසෙන් දක්වා වගේ ප්‍රමාණය. තෙල් ටික රත් වෙනකොට මුලින්ම කරන්නේ මේ වගේ දාගන්නවා මේ ස්කූල්. තේ හන්දක් විතර. කහ කුඩු තියෙන භාගය. සහ ලුණු කුඩු තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණය. මේ හතර තෙල් එක කලවම් කරගත්ත පස්සේ ඊට මම කරන්නේ මේ බිත්තර ටික මේ තෙල් වලට දාගෙන ලාරන්නම් පාට අපේ වෙනකම් පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. फ्राई करेगा तो एकदम आसान भी करेगा चटनी आई करेगा मिलाना मैं आलू स्पैन करती आ गया ये रवाना මේ විදිහට තෙල් මේසෙන් 2ක් 3ක් විතර තෙල් ටික රත් වෙනකොට මුලින්ම මම දාගන්නවා සූදුරු ඇට ටික. සූදුරු ටික ෆ්‍රයි වෙනකොට ඊට මම කරන්නේ ඒකට දාගන්න කුරුදු පොතු එනසා කරන්නේ terus main banget para pincer seharang dan mengerti ini dari itu tuh dia potok saya ini terus main banget cukup terlalu මේක මොකක් කලම් කරගත්ත පස්සේ ඒකට මම දාගන්නවා අමු මිරිස් ටික. දැන් මේක විනාඩි 2ක් විතර හොඳට ටෙම්පරේචර් කරගන්න ඕනේ. ලුණු ටික මේ වගේ ටෙම්පරේචර් වෙනකොට ඊට ස්මන් කරන්න ඒකට දානවා. තක්කාලි ටික
තක්කාලි ටිකක් තව විනාඩි 2-3ක් විතර මේ විදිහට කුක් කරගන්න ඕනේ. මෙන්න මේ ගන්න කුක් වුණාට පස්සේ ඊට මම කරන්නේ මේකට දාගන්න. පහේ කුඩු තේන්න. සහ ලුණු දැන් මේකට මම එකතු කරන වතුර කෝප්ප භාගය මෙන්න මේ විදිහට. දැන් ලිපේ ගින්දර වැඩි කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මේ බෙදගත්තු බිත්තර ටික මේ කරියකට දාගන්න. දැන් මේ බිත්තර කරියක හොඳ තික් ග්‍රේවි එකක් ගන්නට එනකම් හිඳ ගන්න ඕනේ. මෙන්න මේ තික් ග්‍රේවි එක ගන්න ආවට පස්සේ ඊට පස්සේ මම කරන්නේ මේකට දාන්න. මේ විදිහට සීම වල ඉස්ම ටික. දැන් මේක තව විනාඩියක් දෙකක් විතර මේ විදිහට හිඳ ගත්තට පස්සේ ඊට පස්සේ බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. දැන් බිත්තර කරියක අවශ්‍ය ගන්නට ඇවිල්ලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඉතාමත් රසවත් විදිහට බිත්තර කරිය එකක් හදාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.